Hi guys ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Ausi vlog with Shaggy YouTube channel එකත් එක්ක අද මම කතා කරන්න යන්නේ ඔයාලා ගොඩක් දෙනා මට messenger එකට WhatsApp එකට message දාලා අහලා තිබුණා ඕස්ට්‍රේලියාව හරි වෙන රටක ඉගෙන ගන්න යනකොට හරි මොන වගේ document අපි ready කරගන්න ඕනේ agent කෙනෙක් ගාවට යනකොට මොන වගේ document අපි ready කරගෙන යන්න ඕනේ ඔයා මේ වීඩියෝ එක බලනකොට ඔයා සමහර විට O level A level කරනවා වෙන්න පුළුවන් නැත්නම් campus එක third year final year ඉගෙන ගන්න වෙන්න පුළුවන් එහෙමත් නැත්නම් අම්ම කෙනෙක් හරි තාත්ත කෙනෙක් හරි වෙන්නත් පුළුවන් තමන්ගේ දරුවන්ට ඉස්සරහට වෙන රටක ගිහිල්ලා ඉගෙන ගන්න වියදම් කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න අම්ම කෙනෙක් හරි තාත්ත කෙනෙක් හරි වෙන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා හැමෝටම ගොඩක් වැදගත් වෙයි. මේ වීඩියෝ එක බලන අතරතුර ඔයා කොලයකුයි පෑනකුයි අරගෙන මම මේ කියන හැම ඩොකියුමන්ට් එකක්ම ඔයා ලිස්ට් එකක් හදාගන්න. එතකොට ඔයාට පුළුවන් ලේසියෙන්ම මේව මම මගේ ගාව දැනටමත් තියෙනවා මේව මගේ මම දැන් කරගන්න ඕනේ කියලා ඔයාලට ලිස්ට් එකක් හදාගන්න පුළුවන් චෙක් ලිස්ට් එකක් වගේ දෙයක්. ඉතින් අපි ඉස්සරහට බලමු මොනවද ඔය ඩොකියුමන්ට් ටික කියලා. ඊට කලින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම දකුණු අත පැත්තේ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම මතක ඇතුව දකුණු අත පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඕස්ට්‍රේලියාවේ මොකද වෙන්නේ? ඕස්ට්‍රේලියාවට එන්නේ කොහොමද? ඒ වගේ අලුත් තොරතුරු ඔයාලට දැනගන්නත් පුළුවන්. එහෙනම් අපි මුලින්ම බලමු ඔයාගේ personal document ගැන. personal document ගැන මුලින්ම කතා කරන්න පුළුවන් ඔයාගේ උප්පැන්න සහතිකය, එතකොට ඔයාගේ තාත්තගේ උප්පැන්න සහතිකය, අම්මගේ උප්පැන්න සහතිකය, ඒ වගේම ඔයාට සල්ලි පෙන්නන්නේ කවුරු හරි ඔයාගේ ඥාති කෙනෙක් නම් එයාගේත් උප්පැන්න සහතිකය අපි ගන්න ඕනේ. ඒ වගේම ඔයා විවාහකයි නම් ඔයාගේ හස්බන්ඩ්ගේ හරි වයිෆ්ගේ හරි උප්පැන්න සහතිකත් අපි ගන්න ඕනේ. ඉතින් මේ උප්පැන්න සහතික ඔක්කොම එකට අරගෙන ඔයා මේ හැම දෙයක්ම චෙක් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ උප්පැන්න සහතිකේ ඔයාගේ අම්මගේ නමයි, ඔයාගේ අම්මගේ උප්පැන්න සහතිකේ අම්මගේ වාසගමයි ඒ හැම දෙයක්ම සමාන වෙන්න ඕනේ. ඒ වගේම තාත්තගෙත් එහෙමයි. ඊට පස්සේ ඔයා සල්ලි පෙන්නන්නේ කාගේ හරි ඥාති කෙනෙක්ගෙන් නම් එතකොට ඒක ඔයාගේ තාත්තගේ සහෝදරය වෙන්න පුළුවන් නැත්නම් අම්මගේ පැත්තෙන් වෙන්න පුළුවන්. ඒ හැම දෙයක්ම එතකොට වාසගම එහෙම සමාන වෙන්න ඕනේ. ගොඩක් අයට තියෙන සුලභ ප්‍රශ්නයක් තමයි සමහරක් වෙලාවට අපේ උප්පැන්නයි අපේ අම්මගේ හරි තාත්තගේ හරි උප්පැන්නවල තියෙන වාසගම් එහෙම අකුරකින් දෙකකින් පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඒක ඉස්සර කාලේ ඒගොල්ලෝ ලියනකොට පොඩ්ඩක් වරද්දලා ලියලා තියෙන්න පුළුවන්. හැබැයි අපිට පුළුවන් අපේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා අපේ උප්පැන්න සහතික අංකය දීලා ඔයාට පුළුවන් සංශෝධිත උප්පැන්න සහතිකයක් ලබා ගන්න. එතකොට ඔයා එයාලට කියන්න ඕනේ මෙහෙම මෙතන පොඩි වැරද්දක් තියෙනවා මට මේක හදාගන්න ඕනේ කිව්වම ඒගොල්ලෝ අපිට ඒක නිවැරදි කරලා සංශෝධිත උප්පැන්න සහතිකයක් නිකුත් කරනවා. අපි රෙඩි කරගන්න ඕනේ ඊළඟ පර්සනල් ඩොකියුමන්ට් එක තමයි අපේ පාස්පෝර්ට් එක. ඔයා පාස්පෝර්ට් එක තාමත් හදලා නැත්නම් ඔයාට පුළුවන් ශ්‍රී ලංකාවේ ආගමන හා විගමන දෙපාර්තමේන්තුවට ගිහිල්ලා ඒක ලබා ගන්න. ඒක තියෙන්නේ බත්තර මුල්ලේ තමයි ඒක තියෙන්නේ. ඔයාට තව විස්තර ඕනේ නම් ඔයාට පුළුවන් ඉන්ටර්නෙට් එකේ www.immigration.government.lk කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාට පුළුවන් එතනින් පාස්පෝර්ට් එකක් ගන්න ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම තමයි ඔයා පාස්පෝර්ට් එක හදන්න යනකොට අනිවාර්යෙන් අරන් යන්න ඕන දේ තමයි ඔයාගේ උප්පැන්න සහතිකයයි ඩෙන්ටිටි කාඩ් එකයි ඒ ටික ඔයා අරන් යන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාට තව පාස්පෝර්ට් ඔයාට තව ෆොටෝ එකක් එතන්ට අවශ්‍ය වෙනවා. ඔයාට එතන්ට ගියාට පස්සේ පාස්පෝර්ට් ඔෆිස් එක හරියට ගියාට පස්සේ ඒ හරිය ඕන තරම් තියෙනවා ඒ ප්‍රොසෙස් එක කරන තැන්. ඔයාට පුළුවන් ඒ එතනින් ගිහිල්ලා ඒ දේ කරගන්න. ඉතින් ඔයාට ඔයාගේ පාස්පෝර්ට් එක දවසින්ම ගන්න ඕන නම් ඔයාට රුපියල් 15000ක වගේ මුදලක් යනවා ඒකට. ඒ වගේම තමයි ඔයාට හදිසියක් නැත්තම් ඔයා තාම ප්‍රොසෙස් එකේ මුල නම් ඉන්නේ ඔයාට පුළුවන් සතිය 4කින් වගේ ඔයාගේ පාස්පෝර්ට් එක ලබා ගන්න. එතකොට ඔයාට යන්නේ රුපියල් 3500ක් වගේ පොඩි මුදලක්. ඊළඟට ඕන ඩොකියුමන්ට් එක තමයි ඔයාගේ ඩෙන්ටිටි කාඩ් එක. ඒක ඉතින් අවුරුදු 18 පැනපු ඔයාලා හැමෝම ගාව ඒක තියෙන හින්දා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟ වැදගත් කාරණේ තමයි ඔයා හොඳ CV එකක් හදා ගන්න ඕනේ. ඒ CV එකට ඔයාගේ এডুকেෂන් ක්වොලිෆිකේෂන් එතකොට ඔයා කොහේ හරි වැඩ කරලා තියෙනවා නම් ඒ තැන්වල විස්තර ඒ හැම දෙයක්ම ඔයා ඉන්ක්ලූඩ් කරන්න. එතකොට ඒ CV එක දැක්කම තේරෙනවා ඕන කෙනෙක්ට ඒජන්ට් කෙනෙක් ගාවට ගියත් ඔයාට එයාලා බලනකොට
මේ එයාලට තේරනෝ ඔයාගේ බැක්ග්‍රවන්් එක මොන වගේද කියලා. ඉතින් ඔයාගේ සීව එක හදනකොට වා පොඩක් සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි ස්පෙලිං මිස්ටේකේම තියන්න එපා. ඒ වගේම හොඳ ස්ටෑන්ඩඩ් සීව එකක් හදාගන්න. එතකොට තමයි එක දකින කෙනාට පොඩ්ඩක් ඔයා ගැන පැහැදීමක් ඇති වෙන්නේ. මොකද ඒජන්ට් කෙනෙක් ගාවට එහෙම ගියාම ඔයාව පොඩ්ඩක් එයාලවා මෙෂර් කරනවා. ඒක නිසා හොඳ සීව එකක් ස්ටෑන්ඩඩ් සීව එකක් ඔයාලා හදාගන්න. ඊළඟට ඕන ඩොකියුමන්ට් දෙක තමයි ඔයාගේ O level A level result sheet. එතකොට ඒ O level A level result sheet ඔයාට දැනටමත් ඔයාගේ ඉස්කෝලෙන් හම්බෙලා ඇති. ඒත් අපිට ඒව ඉදිරිපත් කරන්න බැහැ ඔයා යන්න ඉන්න යුනිවර්සිටි එකට. ඒ නිසා ඔයා කරන්න ඕනේ බත්තරමුල්ලේ තියෙන විභාග දෙපාර්තමේන්තුවට ගිහිල්ලා ඔයාගේ විභාග අංක එහෙම ඒගොල්ලොන්ට දීලා ඔයාට පුළුවන් ඔයාගේ O level A level certificates එතනින් ගන්න. ඒ වගේම තමයි ඒවා ඔයාට පැය කිහිපයක් ඇතුළත ගන්න පුළුවන්. ඒ දෙකත් ඔයාලා අනිවාර්යෙන් සම්පූර්ණ කරගන්න ඕනේ. ඒ වගේම මතක තියාගන්න ඕන කරුණක් තමයි ඔයාලා එතනින් ඉල්ලුම් කරනකොට අනිවාර්යෙන් ඔයා කියන්න ඔයාට හයි ස්ටඩීස් වලට වෙන රටකට යන්න තමයි මම මේවා ගන්න කියලා. එතකොට ඒගොල්ලෝ ඔයාට ඉංග්‍රීසි මීඩියම් සර්ටිෆිකේට් ලබා දෙනවා. අපිට ඕන තව ඩොකියුමන්ට් තමයි ඔයා කැම්පස් එක ඉගෙනගෙන තියෙනවා නම් මේ වෙනකොටත් රජයේ විශ්වවිද්‍යාලයක හරි පෞද්ගලික විශ්වවිද්‍යාලයක හරි ඔයා ලංකාවේ ඉගෙනගෙන තියෙනවා නම් ඔයාට ඩිග්‍රියක් තියෙනවා නම් අනිවාර්යෙන් ඔයා ඒ ඩිග්‍රී ට්‍රාන්ස්ක්‍රිප්ට් එක ගන්න ඕනේ. ඒක ඔයාට ඉදිරිපත් කරන්න වෙනවා. ඒ වගේම තමයි ඔයා මොනවා හරි කෝසස් ෆලෝ කරලා තියෙනවා නම් ඔයා ඔයාගේ CV එකේ දාලා තියෙනවා නම් ඔයා මේ කෝස් කරා කියලා අනිවාර්යෙන් ඔයා ඒවා ප්‍රූව් කරන්න ඒ සර්ටිෆිකේට් ඔයා ගාව තියෙන්න ඕන. වගේම ඔයාලා කොහේ හරි වැඩ කරලා තියෙනවා නම් ඒ හැම තැනකින්ම ඔයාලා ඔයාගේ එම්ප්ලොයිමන්ට් ලෙටර්ස් ඔයා එකතු කරලා තියාගන්න ඕන. වගේම තමයි මම තව දෙයක් කියන්න ඕනේ. ඔයාට ඔයාගේ අම්මගේ තාත්තගේ විවාහ සහතිකයත් මෙතන මේ ඩොකියුමන්ට් අතරට තියාගන්න වෙනවා. ඒ වගේම තමයි ඔයා ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මෙහෙට එනකොට ඔයා බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ හස්බන්ඩ් හරි ඔයාගේ වයිෆ් හරි මෙහෙට එක්කන් එන්න. එතකොට ඔයාලගෙත් විවාහ සහතික මේ ඩොකියුමන්ට් අතරට තියාගන්න වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ හස්බන්ඩ් හරි වයිෆ් හරි මෙහෙට එක්කන් එනකොට අනිවාර්යෙන් ඔයාගේ හස්බන්ඩ් හරි වයිෆ් හරි එතකොට වෙන්නේ එයා ඩිපෙන්ඩන්ට් තමයි වෙන්නේ. එතකොට අපිට ඔයාට ඉදිරිපත් කරපු ඩොකියුමන්ට් තියෙන පර්සනල් ඩොකියුමන්ට් ඒ කියන්නේ පාස්පෝර්ට් එක ඊට පස්සේ ඩෙන්ටිටි කාඩ් එක ඊට පස්සේ එයා මොනවා හරි O level A level certificates එතකොට එයා මොනවා හරි කැම්පස් එකේ ඉගෙනගෙන තියෙනවා නම් ඒ වගේ ට්‍රාන්ස්ක්‍රිප්ට් එක එතකොට එයා මොනවා හරි ජොබ් කරලා තියෙනවා නම් ඒ තැන් වලින් ගත්ත එම්ප්ලොයිමන්ට් ලෙටර්ස් ඒ හැම දෙයක්ම ඔයාගේ වගේම ඒ ඩොකියුමන්ට් ටිකත් වෙනම අපි හදාගන්න ඕනේ. ඔයාලට දැන් තේරෙනවා ඇති මොනවද ඔයාගේ පර්සනල් ඩොකියුමන්ට් අවශ්‍ය වෙන්නේ කියලා. මම ඊළඟට කතා කරන්න යන්නේ ඔයාගේ ෆයිනෑන්ෂියල් එවිඩන්ට් රික්වයර්මන්ට් එක ගැන කතා කරද්දී ඔයාට මොන වගේ ඩොකියුමන්ට් ඔයා හදාගන්න ඕනේ කියලා. වෙන දේ තමයි ඔයා කොහොමද මේ සල්ලි පෙන්වන්න යන්නේ කියන එක. ඒ කියන්නේ ඔයාගේ සල්ලි පෙන්වන්න යන්නේ ඔයාගේ අම්මගේ පැත්තෙන්ද නැත්නම් ඔයාගේ තාත්තගේ පැත්තෙන්ද? එහෙමත් නැත්නම් ඔයාගේ පවුලේ ලේ ඥාතිකමක් තියෙන කෙනෙක්ගේ පැත්තෙන්ද? එතකොට එහෙමත් නැත්නම් ඔයාගේ හස්බන්ඩ් හරි වයිෆ්ගේ හරි පවුලේ පැත්තෙන්ද? ඒ කියන්නේ හස්බන්ඩ්ගේ අම්මා හරි හස්බන්ඩ්ගේ තාත්තා හරි ඒ වගේ ඥාතිකමක් තියෙන කාගෙන් හරිද මේ සල්ලි පෙන්වන්න යන්නේ? එතකොට ඒ හැම කෙනෙක්ගෙම මම කලින් කිව්වා වගේ උපැන්න සහතික අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ඔයා සල්ලි පෙන්වන්න යන කෙනාගේ පසුබිම මොකක්ද? ඒ කියන්නේ ඔයාගේ තාත්තා මොනවද කරන්නේ? තාත්තා බිස්නස් එකක් කරනවා නම් ඒ තාත්තගේ බිස්නස් එකේ බිස්නස් රෙජිස්ට්‍රේෂන් එක අපිට ඒක ගන්න පුළුවන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් අපිට ඒක හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ අම්මා බිස්නස් එකක් කරනවා නම් ඒ බිස්නස් රෙජිස්ට්‍රේෂන් එක. එතකොට ඔයාගේ කවුරු හරි ලේ ඥාතියෙක්ගෙන් මේ දේ සල්ලි පෙන්වන්න යනවා නම් ඒ බිස්නස් රෙජිස්ට්‍රේෂන් එක. එතකොට මේ බිස්නස් රෙජිස්ට්‍රේෂන් හදාගන්න යනකොට ඔයා දැනට බිස්නස් එක රෙජිස්ටර් කරලා නැත්තම් ඔයාට පුළුවන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට දඩ මුදලක් ගෙවලා ඒක බෑක් ඩේට් කරලා ඔයාට අවුරුද්දක් දෙකක් පස්සට දාලා ඒක හදාගන්න පුළුවන්. ඒකට ඔයා දඩ මුදලක් ගෙවන්න වෙනවා රජයට. ඊළඟ දේ තමයි ඔයාලගේ බැංක් ස්ටේට්මන්ට්. මම කලින් වීඩියෝ දෙකක්ම කරලා තියෙනවා මේ සල්ලි පෙන්වන්නේ කොහොමද? ඔයාට සල්ලි නැත්තම් ඔයා සල්ලි හොයාගන්නේ කොහොමද? ඔයාට මොන විදිවලටද සල්ලි පෙන්වන්න පුළුවන් කියලා. මම මේ වීඩියෝ එකනොත් ඒක ගැන කතා කරන්න යන්නේ නැහැ. ඔයාලට පුළුවන් මගේ කලින් වීඩියෝස් දෙක ගිහිල්ලා බලන්න. ඒ වීඩියෝස් දෙකෙන් ඔයාලට පුළුවන් ඒක ගැන අයිඩියා එකක් ගන්න. ඉතින්
ඔයා මේ හැම දෙයක්ම හදාගත්තට පස්සේ ඔයාගේ ඒජන්ට් ගාවට ගියාට පස්සේ ඒජන්ට් කියයි ඔයාට මේ දවසට මට මාස 6ක විතර බැංක් ස්ටේට්මන්ට් ඕනි කියලා. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ අම්මගේ බැංක් account වල තියෙන බැලන්ස් එක, තාත්තගේ account වල තියෙන බැලන්ස් එක, එතකොට ඔයාට සල්ලි පෙන්නන්නේ ලේ ඥාතියෙක් නම් එයාගේ account එකේ තියෙන බැලන්ස් එක, ඒ වගේම ඔයා මොකක් හරි ජොබ් එකක් කරනවා ඔයාගේ පර්සනල් account වල තියෙන බැංක් බැලන්ස්, ඒ හැම දෙයක්ම ඔයාට මෙතනදී ඉදිරිපත් කරන්න පුළුවන්. මේ හැම account වලම තියෙන සල්ලි වලින් ඔයාගේ සල්ලි පෙන්නන දේ කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට පුළුවන් ඔයාගේ අම්මගේ හරි තාත්තගේ හරි නමට තියෙන ෆික්ස් ඩිපොසිට් තියෙනවා නම්, එහෙමත් නැත්නම් ඔයාගේ ලේ ඥාතියෙක්ගේ ගාව තියෙන ෆික්ස් ඩිපොසිට් එක තියෙනවා නම්, ඒ හැම දෙයක්ම සර්ටිෆිකේට් අරගෙන ඔයාට පුළුවන් ඔයාගේ ඒජන්ට් ඉදිරිපත් කරන්න. ඊළඟට තව ඩොකියුමන්ට් ටිකක් අපිට හදාගන්න තියෙනවා. ඒ තමයි ඔයාගේ අම්මගේ නමට හරි තාත්තගේ නමට හරි තියෙන ඉඩකඩම්. ඒ කියන්නේ ඔයාගේ නමට හරි මොනවා හරි ඉඩකඩම් තියෙනවා නම්, යාන වාහන තියෙනවා නම්, ඒ හැම දෙයක්ම රජයේ තක්සේරු කරවෙකු ලවා තක්සේරු කරගෙන තක්සේරු වාර්තාවක් ලබා ගන්න ඕනි. ඉතින් මේක තක්සේරු වාර්තාවක් ලබාගෙන ඒ හැම දෙයක්ම ඒ හැම ඩොකියුමන්ට් එකක්ම මේ ඩොකියුමන්ට් අතරේ තියාගන්න ඕනි. ඔයාලගේ තියෙන හැම ඉඩමකම, ඒ වගේම වාහනයකම ඔයාලට පුළුවන් ඒ ඔප්පු, ඊට පස්සේ ඒ වාහනයක් තියෙනවා නම් ඒ වාහනේ ලියාපදිංචි ඩොකියුමන්ට්, ඒ හැම දෙයක්ම මෙතනදී ඉදිරිපත් කරන්න පුළුවන්. මේ හැම දෙයකින්ම පෙන්වන්නේ ඔයාගේ ගාව තියෙන වත්කම් ප්‍රමාණයම. කලින් වීඩියෝ එකකිනුත් කතා කරා බැංකු ලෝන් එකකින් නුත් ඔයාට සල්ලි පෙන්වන්න පුළුවන්. එතකොට ඒ බැංකු ලෝන් එකකින් ඒ බැංකුව ඔයාලට සල්ලි ලබා දුන්නට පස්සේ ඔයාට පුළුවන් ඒ බැංකුවෙන් ඩොකියුමන්ට් එකක් ඉල්ල ගන්න, මෙච්චර ණය මුදලක් මගේ අධ්‍යාපනය සඳහා මගේ අම්මා තාත්තගේ නමින් මම අරන් තිනවා කියලා ඒ සර්ටිෆිකේට් එකක් දෙනවා ඒගොල්ලෝ. ඒ සර්ටිෆිකේට් එකත් මේ ඩොකියුමන්ට් අතරට අනිවාර්යෙන් දාන්න ඕනේ. ඉතින් ඔන්න මම දැන් පර්සනල් ඩොකියුමන්ට් ගැන කතා කරා. ඊට පස්සේ ඔයා සල්ලි පෙන්නනකොට මොනවද ඉදිරිපත් කරන්න ඕන ඩොකියුමන්ට් ගැන කතා කරා. මම ඊළඟට කතා කරන්න යන්නේ ඔයාගේ GTE ෆෝම් එක ගැන. ඒ කියන්නේ genuine entrance statement එක ගැන තමයි මම කතා කරන්න යන්නේ. GTE ෆෝම් එක ගැන කිව්වොත් එහෙම ඒ කියන්නේ ඒකෙන් ඒගොල්ලෝ මනිනවා. ඒ කියන්නේ ඔයා කියන්නේ බොරුවක්ද? ඔයා මේ ඇත්තටම ඕස්ට්‍රේලියාවට එන්න හදන්නේ ඉගෙන ගන්නද? ඒ නිසා ඔයා මේකට දාන්න ඕනේ ඇත්ත විස්තර. ඔයාට මම උදාහරණකින් පැහැදිලි කරන්නම්. හිතන්නකෝ දැන් ඔයා A level වලට කොමර්ස් කරපු කෙනෙක්. එතකොට ඔයා කැම්පස් ගිහිල්ලා BCom ඩිග්‍රියක් හරි කොමර්ස් පැත්තෙන් ඩිග්‍රියක් තියෙනවා. ඊට පස්සේ ඔයා එකක් කරන්නේ account assistant වගේ account related job එකක් තමයි කරන්නේ. එතකොට ඔයා මේ job එක කරන ගමන් තමයි ඔයා ඕස්ට්‍රේලියාවේ higher studies වලට master එකකට ඔයා apply කරන්නේ. එතකොට ඒ වගේ background එකක් තියෙනවා නම් ඒගොල්ලෝ දන්නවා මේක ඇත්තටම මේක genuine තමයි මෙයා මේ ඕස්ට්‍රේලියාවට එන්න හදන්නේ කියලා. ඒ වගේම තමයි මේ GT ෆෝම් එක ඇතුලේ අපි ඉන්ක්ලූඩ් කරනවා ඔයා කලින් මොනවද කරලා තියෙන්නේ, ඊටකොට ඔයා දැන් මොනවද කරන්නේ, ඒ වගේම ඔයා ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා ඔයා ඉගෙන ගන්න දේ, ඔයාගේ අනාගතයට කොහොමද ඒක වැදගත් වෙන්නේ කියන දේ මේ GT ෆෝම් එක ඇතුලේ අපි ඉන්ක්ලූඩ් කරනවා. ඒ වගේම තමයි ඔයා මේකේ තවත් ඇතුළත් කරනවා ඔයා ඕස්ට්‍රේලියාවට මීට කලින් ඇවිල්ලා තියෙනවද නැද්ද කියලා. ඒ වගේම ඔයා කලින් හැදුවනේ හොඳ ස්ටෑන්ඩඩ් CV එකක්, ඒ CV එකේ දාපු හැමදේම අපිට මේකට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. හැබැයි ඒ හැමදේම ඇත්ත දේවල් වෙන්න ඕනේ. මේකෙන් ඒගොල්ලෝ ඔයාව මෙෂර් කරනවා ඔයා මේ ඉන්නේ ඇත්තටම ඕස්ට්‍රේලියාවට ඉගෙන ගන්නද කියලා. ඒ වගේම තමයි මේක ඔපරේට් වෙනවා මේ ලයි ඩිටෙක්ටර් එකක් විදියට. ඔයා ඊළඟට ලබා ගන්න ඕන ඩොකියුමන්ට් එක තමයි ඔයාගේ ගමේ ඉන්න ග්‍රාම සේවක මහතාව මහත්මියකින් ඔයාගේ චරිත සහතිකයක් ලබා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට මිනිමරුම් චෝදනා නැහැ, හොරකම් වංචා එහෙම නැහැ කියලා ඔයාට සහතියක් ලබා ගන්න වෙනවා. ඊළඟට අවශ්‍ය වැදගත්ම ඩොකියුමන්ට් එක තමයි අපි හැමෝටම ගන්න අමාරු ඩොකියුමන්ට් එක අපේ ඉංග්‍රීසි රික්වයර්මන්ට් එක. ඒ කියන්නේ ඔයා IELTS කරන්න ඕනේ අනිවාර්යයෙන්. එතකොට IELTS කරලා at least 5.5 වත් දාගත්තොත් තමයි ඔයාට මෙහෙට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔයා ඒ IELTS කරලා ඒ සහතිකය අනිවාර්යෙන් ඉදිරිපත් කරන්න ඕනේ. ඒක ඔයාට තව මොනවා හරි විස්තර දැනගන්න ඕන නම් ඔයාට පුළුවන් ඔයා මේ ඩොකියුමන්ට් ඉදිරිපත් කරන්න යන ඒජන්ට්ගෙන් ඔයාට ඒ විස්තර ටික දැනගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් එහෙම මේ IELTS රික්වයර්මන්ට් එක
ඔයා කරන්න හදන කෝස් එකෙන් කෝස් එකට එතකොට ඔයා තෝරගන්න යුනිවර්සිටි එක අනුව වෙනස් වෙනවා. ඒ නිසා ඒක පොඩ්ඩක් ඔයා ඒජන්ට් කෙනෙක්ගෙන් ඒජන්ට් දාන ඔයා කතා කරන්න යන ඒජන්ට් එක පොඩ්ඩක් ඒක කතා කරගන්න. ඒ වගේම මේක ඉතින් 5.5ක් තමයි මිනිමම් රික්වයර්මන්ට් එක වෙන්නේ. ඉතින් ඔන්න මම දන්න විදියට මට තියෙන එක්ස්පිරියන්ස් එකත් එක්ක මම ඔයාට පැහැදිලි කරා මේ දැන් ඔයාට අවශ්‍ය වෙන ඩොකියුමන්ට් ටික මොනවද කියලා. ඊට අමතරව ඔයාට ඒජන්ට් ගාවට ගියාට පස්සේ ඔයාට තව ඩොකියුමන්ට් එකක් මේව කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට COE එක ඉදිරිපත් කරන්න වෙනවා. එතකොට හෙල්ත් තව සර්ටිෆිකේට් එක ඉදිරිපත් කරන්න වෙනවා. ඒ වගේම ඔයාට මෙහෙට එනකොට ඔයාගේ ඉන්ෂුරන්ස් එකක් දාන්න වෙනවා. ඔයාට මේ හැම දෙයක්ම ඔයාට ඒජන්ට් ගාවට ගියාට පස්සේ ඒගොල්ලෝ ආව ගයිඩ් කරනවා මේව කරන්න කියලා. ඔයාට ඒ ටික ඒගොල්ලෝගේ පැත්තෙන් කරගන්න පුළුවන්. ඔයාගේ පැත්තෙන් කරන්න ඕන ඩොකියුමන්ට් ටික තමයි මම මේ දැන් කිව්වේ. ඔයා මේ ටික රෙඩි කරගෙන ඔයා ඒජන්ට් කෙනෙක් ගාවට යන්න. මේ ටික රෙඩි කරගන්න ඕනේ නැහැ. ඔයා මේ ටික භාගයක් හරි රෙඩි කරගෙන ඔයාට පුළුවන් ඒජන්ට් කෙනෙක් ගාවට ගිහිල්ලා කතා කරන්න. ඒ වගේම ඔයා මතක ඇතුව මම කලින් කරපු වීඩියෝස් දෙකත් අනිවාර්යෙන් බලන්න. සල්ලි පෙන්නන්නේ කොහොමද, ඔයාට ඒක කරගන්න පුළුවන් කොහොමද, එතකොට ඔයාට ඒජන්ට් කෙනෙක් ගාවට ගිහිල්ලා ඔයාට තියෙන හැම ප්‍රශ්නයක්ම ඔයාට ඕපන් කතා කරලා විසඳ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කියන්න තියෙන වැදගත්ම දෙයක් තමයි ඔයාලා මේ හදාගත්ත මේ හැම ඩොකියුමන්ට් එකක්ම ඔයාලා ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරගන්න ඕනේ. මේක කරගන්න ඔයාලගේ අනිවාර්යෙන් හැම නගරකම ඉන්නවා ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ඉන්නවා. ඔයාට පුළුවන් එයා ගාවට ගිහිල්ලා ඔයා කියන්න මෙහෙම හයර් ස්ටඩීස් වලට මම ඕස්ට්‍රේලියාව වගේ රටකට යන්න තමයි ඉන්නේ. ඒ නිසා මට මේ ඩොකියුමන්ට් ටික මේ ඔක්කොම ට්‍රාන්ස්ලේට් කරගන්න ඕනේ කියලා. මේකට පොඩි ගාණක් වියදම් වෙනවා. ඒත් අපිට මේක කරගන්නම වෙනවා. හැබැයි ඔයා මේ ට්‍රාන්ස්ලේට් එක කරගන්න කලින් ඔයා මේ හැම ඩොකියුමන්ට් එකක්ම ඔයාගේ ඒජන්ට් ගිහිල්ලා පෙන්නන්න. එතකොට ඔයාගේ ඒජන්ට් ඒකේ තියෙන වැරදි අඩුපාඩු බලලා ඒ හැම දෙයක්ම පෙන්නුවට පස්සේ තමයි ඔයා මේ ට්‍රාන්ස්ලේට් එක කරගන්න ඕනේ. මම අදට මේ වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. වීඩියෝ එක ගොඩක් දිග්ගැස්සුණා. ඒත් මේ ඩොකියුමන්ට් ටික ඔක්කොම අපට කොහොමත් රෙඩි කරගන්න ඕනේ හින්දා තමයි මම එක වීඩියෝ එකකින්ම මේක ඉදිරිපත් කරේ. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් දැම්ම දකුණු අත පැත්තේ තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම මතක ඇතුව bell icon එකත් click කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඕස්ට්‍රේලියාවේ මොකද වෙන්නේ, ඕස්ට්‍රේලියාවට එන විදිය කොහොමද, මේ හැමදේම මට පුළුවන් විදියට මම ඔයාලා ගාවට අරන් එන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම්, ඔයාලගේ ජීවිතේට මොන හරි දෙයක් ලැබුණා නම්, තව කෙනෙක්ට දැනගන්න, තව කෙනෙක්ට මේක උදව්වක් වෙන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඔයාලට තියෙන හැම ප්‍රශ්නයක්ම ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මට පුළුවන් විදියට මම හැම දෙයකටම මම දන්න විදියට මම ඒවට උත්තර දෙන්න. එහෙනම් යාළුවනේ, ඔයාලා හැමෝම පරිස්සමට ඉන්න. මම ගිහිල්ලා එන්නම් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න එනකම්.